පපුව හිර වෙන්න වගේ දැන්නම් හරිම අමාරුයි. දෙයියනේ මට අමාරුයි. ICU එක දෙවනත් වෙන්න මරලා තෝනි දුන්නත් මාව තඹේකටවත් ඒ ඉන්න රෝහල් කාර්ය මණ්ඩලය මායින් කළේ නෑ. තමන්ම කරගත්ත දේවල්නේ දැන් කෑ නොගහ ඉන්න. බඩවැල් එළියට ඇදෙන තරමට බීපු වස මිශ්‍රණය වැමෑරුවත් අමු ලේත් එක්කම මගේ පණ ටික ටික නැති වෙලා යන බව මට තේරුණා. ක්ෂණයකින් ආපහු පියවි සිහියක් ආවා වගේ දැනෙන්න උනහම හිටපු වෛද්‍යවරු ඔක්කොම යුනිට් එකෙන් එළියට ගිහින් එකම එක නර්ස් කෙනෙක් විතරක් සිරින්ජ එකක් තියාගෙන මගේ ගාවට එනවා මන් දැක්කා. එයා මොකුත්ම නොකිය මගේ අතට කැනියුලා එකක් හයි කරලා ඒකට මොනවදෝ දෙයක් ඉන්ජෙක්ට් කළා. මට ඒ ඉන්ජෙක්ෂන් එක ගහන්නත් කලින් ඉඳන් පොඩි සහනයක් දැනුණා. ඒ කියන්නේ මගේ තත්ත්වය දැන් සාමාන්‍ය ඇති. මං ඇඳෙන් බැස්සා. කොහේ හරි යන්නද නැගිට්ටේ? අමුතු විදිහට ඒ නර්ස් මගෙන් ඇහුවා. ඔව් මිස් මට දැන් හොඳයි. හොඳටම ෂුවර්ද හොඳයි කියලා? ඔව් මට දැන් ලොකු සැහැල්ලුවක් දැනෙනවා. ඇඟටද නැත්තම් හිතටද? දෙකටම. ගතට සැනසීමක් බව ඇත්ත වෙන්නේ නැති. මොකද ඇඟට දැන් පණක් නැහනේ. පණක් නැහැ. පිස්සුද මෙයාට? ඇයි එහෙම කියන්නේ? මං ඉන්නේ හිතේ සතුටින් තමා. ඒකද වසබිව්වේ. එහෙම කළේ ගෙදර අයවයි මගේ ආදරවන්තයාවයි බය කරන්න හිතාගෙන. ඒ කතාවට නර්ස් හයියෙන් hina වුණා. ඇත්තටම ඒ hinaවට බයත් හිතුණා ටිකක්. ඉතින් දැන් යාලා බය වෙලාද? දන්නේ ඒත් එහෙම වෙන්න ඕන. අන්න එතන තමයි ඔයාට වැරදුන තැන මිහිසරණී. ඇත්තටම බය වෙලා ඉන්නේ යාලා නෙමෙයි. ඔයා. ඇත්තටම ඔයා හොඳ සිහියෙන් ඉන්නේ. මොනවද මේ කියවන විකාර? මට යන්න ඕන එළියට. මං නර්ස්ටත් බැනගෙන එළියට යන සූදානම් වුණා. දොර ඇරගෙන එළියට ආව මම කොරිඩෝවේ වටපිට සුපරීක්ෂා කරන්න උනේ මගේ කවුරුම හරි මං වෙනුවෙන් බලාගෙන ඉන්නවද කියලා. ඒත් අනේ කවුරුවත්ම නැහැ. එහෙම වෙන්න බෑ. කිසිම අදහසක් නැති මම කොරිඩෝ එකේ පසෙකට හැල්මේ දුවන අතරේ නියෝන් ආලෝකය එන්නම ඒ කොරිඩෝව ඉස්සරහට අඩු වෙන්න වුණා. ආලෝක පහන් එක එක නිවි ගිහින් දැන් මම ඉන්නේ තරමක අන්ධකාරයේ. මගේ ගමන එක පාරටම නතර කළේ මගේ ඉස්සරහට ඊළඟ හැරවුමෙන් කෙනෙක් ආව නිසා. ඒ අර නර්ස්මනේ. ඔයා අරහේ නේද හිටියේ? මං මේ ඔයාගේ හොඳට කියන්නේ සංසුන් වෙන්න. ආපහු හිටපු තැනටම යන්න. බෑ. මට මගේ පවුල අය ගාවට යන්න ඕනේ. මලගිය ඥාතින් ළඟටද? එහෙම නැත්තම් ජීවත් වෙලා ඉන්න අය ගාවටද? මලගිය ඥාතින් ගාවට යන්න මම මැරෙන්න එපැයි. මට යන්න ඕන ජීවත් වෙලා ඉන්නේ උන්ට මගේ අගේ තේරෙනවද බලන්න. කරුණාකරලා අයින් වෙන්න. යුනිට් එකේ හිටපු නර්ස් ප්‍රතිවිරුද්ධ පැත්තෙන් කොරිඩෝ එකට එන්නේ කොහොමද කියන එක කුතුහලය දනවන්නක් වුණත් මට ඕනි උනේ මේ දැනෙන අමුතු වෙනස්කම මගේ අයට කොහොමද දැනෙන්නේ කියලා බලන්න. කොරිඩෝවේ ඉස්සරහට යන මට දකින්න පුළුවන් උනේ මගේ ඉස්සරහින් ඇවිදන් යන ගැහණු කෙනෙක්ව. ඒ කෙනා ඇවිදන් යන්නේ ලේබර් රූම් එකේ අම්මා කෙනෙක් ඇඳන් ඉන්න ඇඳුමක්. එයා කොරග ගහයි ඇවිදින්නේ.
අතේ චූටි ළමෙක් ඉන්නවා. ඉස්සරහට ඒ අම්මා යන්නේ අඬ. ඇයි කියලා අහන්න හිතුණත් මං එයාව මගහැරලා යන්න උත්සාහ කළා. ඒත් ඒ ගෑනු කෙනා එක පාරටම මගේ පැත්ත හැරුණා. අනේ මගේ ළමයා හුස්ම ගන්නෙ නෑනේ. අනේ ડોක්ටර්ට එන්න කියන්නකෝ. මං එක පාරටම ව්‍යාකූල වෙලා ගියේ මේ ගෑනු කෙනා මොකක්ද මේ කියන්නේ කියලා. මොනවා හුස්ම ගන්නෑ? අනේ කවුරුවත් නැද්ද? මමත් එයා වෙනුවෙන් කෑ ගහන්න වුණා. ඒත් මං තිගැස්සිලා ගියේ ඒ ගෑනු කෙනා ළමයව එක පාරටම බිම අතහැරියාමයි. දෙයනේ මේ මොකද්ද මේ කරේ? උඹට පිස්සුද ගෑණියේ? මට යටිකිරියෙන් කෑ ගැස්සුණා. මේ ගෑනු කෙනා වියරුවෙන් වගේ hina වෙන්න උනේ මගේ මූණ දිහා බලාගෙන. ඒ මූණ එන්නම විකෘති වෙන බව මට තේරුණා. ඇස් එන්නම කුහරේ තුලට ගිලිලා යන විදිහත්, දත් ටික උල් වෙලා කටින් කළු පාට ලේ වැක්කිරෙන විදිහත් දැක්ක මම තවත් හයියෙන් කෑ ගහගෙනම ආපස්සට දුවන්ට උනේ මේ නම් මිනිස්සෙක් වෙන්න බෑ කියලා සැක හැරම තේරුම් ගිය නිසා. අනේ මට දුවන්න බෑනේ. මං කොච්චර හයියෙන් දුවන්න හැදුවත් අර වියරු වැටිච්ච යක්ෂණී මන් දිහාවට කකුලක් කොර ගහ එන්න වුණා. එක පාරටම කොරිඩෝවේ පැත්තකින් ඇරුණු දොරකින් මාව කවුරු හරි ඇතුළට ඇදලා ගත්තා. ඒ වෙන කවුරුවත් නෙමේ. කලින් මට හම්බ වුණ හෙද නිලධාරිනිය. අනේ මේ මොකද්ද වෙන්නේ? මට පිස්සු හැදිලාද? නැත්තම් මං බීපු වස නිසා මගේ මොලේ ස්නායු වලට හානි වෙලාද? කවුද අර එළියේ ඉන්න යක්ෂණී? ඔයා කලබල වෙලා කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. එහෙම නේද? අපි මේ ගැට ගැහුණු නූල් බෝල එලෙහාගෙන ඉමු. මම මේ ඔයාට බොහෝම කරුණාවෙන් කියන්නේ. තනියම නම් මේ රෝහලේ කොහේවත් යන්න හිතන්න එපා. අර ඔයාට හම්බ වුණේ പ്രേතාත්මයක්. මරණය අතේ තියන් ඉන්න අයව එක්ක යන්න අනිවාර්යෙන්ම උන් එනවා. බොහෝම ඉක්මනින් ඔයාට උන් එක්කම ඔයාගේ ඊළඟ ඉපදීමට යන්න පුළුවන්. මොනවා? ඔයා මොනවද දෙයියනේ මේ කියන්නේ? මට පිස්සු හැදුනා වගේ හැඟීමක් දැනෙන්න උනා. අර එහා පැත්තේ දොරේ පුංචි කවුලුවක් තියෙනවා පේනවද? ඒකෙන් ගිහින් බලන්න. අඳුනන අය කවුරු හරි ඉන්නවද කියලා. මං ශනිකව නැගිටලා ගිහින් ඒ වීදුරු කවුලුවෙන් එළිය බැලුවා. දෙයනේ මගේ අම්මයි තාත්තයි තව අසල්වැසියෝ දෙන්නෙක් වගේ ඈතින් ඉන්නවා. ඒත් එයාලා මොනවද කරන්නේ? ට්‍රොලි එක තියෙන මිනිහක් බදාගෙන අඬනවනේ. නර්ස් එයාලා මොකද කරන්නේ? කවුද ඉන්නේ? සාමාන්‍යයෙන් අපි සුදු රෙදි වලින් වහන්නේ මලමිනි. නර්ස් කිසිම ගාණක් නැතුව එහෙම කිව්වා. මං ඒක දන්නවා. ඒත් අපේ අම්මා ඇයි අඬන්නේ? මං හිතන්නේ ඒ අම්මගේ දුව වස බීලා. මීට ටික වෙලාවකට කලින් එයා මැරුණා. මොකක්ද? මං මැරිලා නැහැ. මට ආපු ආවේගයට වගේම ව්‍යාකූලත්වයට ඒ කාමරේ තිබුණු වෛද්‍ය උපකරණ ඒ මේ අත වීසි කරමින් කෑ ගහන්න වුණා. දෙපාරක් නොහිතා ඒ චූටි කවුළු වීදුරුවත් බිඳින්න උත්සාහ කරපු මම අම්මේ කියලා කෑ ගැහුවා. ඒත් අම්මවත් තාත්තවත් මන් දිහා බැලුවේ නෑ. එයාලට ඔයාව ඇහෙන්නේ නෑ සයුරි. මං අඬන්න පටන් ගත්තා. දෙයියනේ මම මොකද්ද මේ කරේ? ඇත්තටම මම මැරිලාද? ඒත් මම මෙතන ඉන්නවනේ. මොකද්ද මේ පිස්සුව? මන් දන්නවා ඔයා හිතන දේ. මොකද්ද මේ පිස්සුව කියලා නේද? කොහොමත් හැම මිනිහෙක්ම මරණය ලං වෙනකොට ඔය සිහිවිකලට මුණ දෙනවා. විශේෂයෙන් ඔයා වගේ ඉක්මනින් අවසන් ගමන් යන අය. ඔයාගේ මිනිහ මෝචරිය පැත්තට අරන් යනවා. ඒ කියන්නේ සයුරි ඔයාටත් ඒ පැත්තට යන්න වෙනවා.
මට මේ මොකුත් තේරෙන්නේ නැහැ මිස්. අනේ මාව මගේ අම්මා ගාවට අරන් යන්න. මං අඬමින් කියන්න උනා. ඇයි හදිස්සි? කොහොමත් හෙට දවල් වෙද්දි ඔයාගේ මිනිය එම්බාම් කරලා අරන් යාවි මල් ශාලාවෙන් ගෙදරට. එතකොට අම්මව බලන්න පුළුවන් වෙයි. නර්ස් බය හිතෙන විදිහට hina වෙන්න උනා. මොක? හරි හරි. මේ ලෙඩ්ඩු බලන වෙලාව ඉවරයි. අර ට්‍රොලියෙන් හාන්සි වෙන්න. දැන් ඔයාව එක්ක යනවා මං ඔයා යා යුතු තැනට. යා යුතු තැන? ඒ කොහෙද? එක් ජීවිත ගමනක අවසානයේ අලුත් ජීවිතයක් පටන් ගන්නවා සයුරි. ආන් එතනට. මං ඔයාව එක්ක යන්නේ එතනට. මට ඔක්කොටම කලින් කියන්න. ඔයා කවුද? ඔයා නර්ස් කෙනෙක් වගේ ඇඳන් හිටියට ඔයා හරීම අමුතුයි. ඔයා මායාවක්ද? නැත්තම් හිතලුවක්ද? එහෙම නැත්තම් ඔයා තමනුස්සෙද්ද? ඔයා මේ කියන දේවල් ඇත්ත කියලා මට තාම විශ්වාස කරන්න අමාරුයි. මම මේ ඉන්නවනේ. කොහොමද මගේ ඇඟ වෙන තැනක තියෙන්නේ? මේ වෙලාවේ ඔයා ওই ප්‍රශ්නෙට උත්තර හොයන එක මෝඩකමක් සයුරි. මං දෙයක් අහන්නද? අහා. මැරෙන්න බය නෑ? ඒත් ඔයා මරණයෙන් පස්සේ වෙන දෙයකට නම් බය වෙන්නම ඕන. නර්ස් බය හිතෙන විදිහට කියන්න උනහම මගේ හිතේ තිබුණු ව්‍යාකූල ගතියට අමුතුම බයක් එකතු වුණා. නර්ස් කියලා ඉවර වෙනවත් එක්කම මේ කාමරේ දොර මූසල සරණේරු හඬකින් විවර වුණා. ඔයා මොකක්ද මේ කරන්නේ? මං එහෙම ඇහුවත් නර්ස් අතුරුදහන් වෙලා තිබුණේ හරිම අద్භූත විදිහට. අමුතුම මූසල නිහඬියාවක් මේ දොර ඉදිරියේ තියෙන කොරිඩෝවේ කෙළවරක් දක්වා පැතිරිලා තිබුණා. කවුරුත් නැද්ද? කවුරුත් නැද්ද? කවුරුවත් නැද්ද? කොච්චර හයියෙන් කෑ ගැහුවත් කවුරුවත් ආවේ නැහැ. හැබැයි මං එහෙම කෑ ගහලා කරපු ආයාචනාවට කට්ටියක් ඇහුම්කන් දීලා ඈතින් ඇදිලා එන පාළු කටුක සිහින්සුලන් දහරා එක්කම කවුදෝ මං ඉන්න දිහාවට එනවා කියලා මට දැනෙන්න වුණා. නොතේරෙන භාෂාවකින් කතා කරනවා වගේ හඬවල් වගේම වරින් වර උඩ පහළ යන අඳෝනා හඬවල් ඒ අద్භූත ഘോഷාවන් අතරේ මට ඇහෙන්න වුණා. ඊළඟ ෂණයෙන් කොරිඩෝව හරහා මගේ දිහාවට රෝහල් සේවක ඇඳුම් වලින් සැරසුණු පිරිසක් එනවා පේන්න වුණා. ඒත් එන්නම ඒ පිරිසේ ස්වභාවය නුහුරට හැරෙන බව මට තේරුණා. ගැහැණු රූප, පිරිමි රූපවල කට ඇද වෙලා ගිහින් කොන්ද කුදු වෙලා හරි අමාරුවෙන් මන් දිහාවට ඇවිදන් එන්න උනේ විලාප තියාගෙන. මේ මොක්කුද දෙයියනේ මේ? මං බලාගෙන ඉන්න ඇස්මානයේ මැද තියෙන කොරිඩෝවෙන් තවත් පිරිමි කෙනෙක් හතිදාගෙන ඇවිත් ඒ අමනුස්ස විකෘතිකයෝ ඉස්සරහට ඇදගෙන වැටුණා. ඔතනින් නැගිටිනවා. ඔහෙව මරලා දාවි. අනේ මාව බේර ගන්න. මාව මේ මලයක්කු හැම තැනම ඉන්නවා. උන් එන්නේ මාව අරන් යන්න. ඒ ඇදගෙන වැටුණු මිනිහා මගේ පැත්තට වේදනාවෙන් බඩගගා විලාප තියන්න උනා. ඒ කියන්නේ මේ මිනිහත් මං වගේම කෙනෙක්. මේ මිනිස්සයා දුවගෙන ආපු පැත්තෙන් විකෘති අමනුෂ්‍යයන් හඹා එනවා. තාම මේ මිනිහා එයා ඇදගෙන වැටුණු මේ මං ඉන්න ප්‍රධාන කොරිඩෝවේ කෙළවර දැක්කේ නෑ. ඒක දිගේ මේ වෙනකොටත් අපි දෙන්නටම නුදුරු ඈතින් මේ මනස විඩාපත් කරන අමනුෂ්‍යයන් හඹාගෙන ඇවිත් හමාරයි. දැන් මොකක් වේවිද? ඇසිපිය ගහන ෂණයෙන් මේ අපහසුවෙන් ඇවිදින විකෘතිකයන් පරයා සිවිලිම දිගේ බඩගාගෙන ආපු දරුණු විකෘතිකෙක් බිම වැටිලා ඉන්න මිනිහගේ ඇඟට පැනලා
ඒ මිනිහගේ සර්වාංගෙම අමු අමුවෙම කන්න පටන් ගත්තේ ඒ මිනිහා විලාප නගත්තිමයි. යටි ගිරියෙන් කෑ ගැස්සුණු මම අඩි 2-3ක් ආපස්සට වීසි වෙලා ගියා. දෙවියනේ මුන් සොම්බිද? ඒ අමනුෂ්‍යයාගෙන් ගැලවෙන්න උත්සාහ කළත් අර මිනිහට කිසිසේත්ම අවස්ථාවක් ලැබුණේ නැහැ. තව මොහොතකින් අනික් අමනුෂ්‍ය කොලනියකගේම ගොදුරක් වෙන්න මේ මිනිහට සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඒ ඉරණමද මටත්. දෙපාරක් නොහිතා මං හිටපු කාමරේ අස්සට පැනලා දොර දෙක දඩිබිඩියේ වහගත්ත මම දොරට හේතු වෙලා අඬන්න පටන් ගත්තා. අනේ දෙවියනේ මම බේරගන්න. දෙයියන්ට නම් ඔයාව බේරගන්න බෑ. සමහර විට ඔයාටම පුළුවන් වේවි ඔයාව බේරගන්න. පුදුමයක් නේ. මෙච්චර වෙලා අතුරුදහන් වෙලා හිටිය නර්ස් කාමරේ ඉන්නවා. අනේ නර්ස් නෝනා මාව බේරගන්න. මොක්කුද? මොක්කුණත් මාව මරාගෙන කන්න හදන්නේ. එළියේ එක්කෙනෙක්වත් මරලා දැම්මා. අර බලන්නකෝ. මං දැක්කා. ඒත් ඒ කෙනා මැරිලා නැහැ. අර ඉන්නේ තාම. ඇඟේ කෑලි නම් අඩුයි මං හිතන්නේ. නර්ස් කිසිම ගාණක් නැතුව කිව්වා. මේ වගේ අසංවේදී විදිහට කතා කරන්න තරම් මේ නර්ස්ට කිසිම බයක් සැකක්වත් හිතක් පපුවක්වත් නැත්තේ ඇයි? කොහොම හරි මං වීදුරු කවුළුවෙන් එළිය බැලුවා. අමනුෂ්‍යයා ඒ මිනිහව කෑලි කෑලි කඩාගෙන කද්දිත් ඒ මිනිහා නොමැරී වේදනාවෙන් ජීවත් වෙනවා. මොනවද මම මේ දකින්නේ දෙයනේ? මට ඉබේම කියුණා. ඔයා මේ දකින්නේ ඔයාගේ මතු භවය. ඔය ඉන්නේ එක්තරා ජීවීන් කොටසක්. උන්ට ඔයාලා නම් කියන්නේ පෙරේතයෝ කියලා. එයාලගේ ඔයාලගේ වැඩි වෙනසක් නැහැ. එයාලා වැඩියෙන් මාස එයාලගේ වර්ගයේ අයවම කාලා දාන්න. hina වෙන ගමන් මේ නර්ස් කියද්දි මට අසීමිත බයක් ඇති වුණා. නර්ස් එයාලා මාවත් කාලා දායිද? එයාලට අහු වුණොත් නම් ඒක අනිවාර්යෙන්ම වෙනවා. අර දැක්කනේ. ඒත් වාසනාවට ඔයා ඉන්නේ තරමක් ශක්තිමත් පරාසයක. මොකක්? ඔව්. ඔයාට ඒ වගේ දේවල් තේරුම් ගන්න තරම් බුද්ධියක් නෑ නේද? එහෙම තියනවා නම් සියදිවි හානි කර ගනීවිය. නර්ස් හයියෙන් hina වුණා. අනේ නර්ස් මට සමා වෙන්න. සමා වෙන්න කියන්නේ ඔයා මට වරදක් කරලා නෑනේ. සයුරි මිහිසරණි නේද නම? මං හරිනේ? ඔයා තාම සම්පූර්ණයෙන් මැරිලා නෑ. ඒත් ඔයා මිය යමිනුයි ඉන්නේ. මගේ ආත්මය නිදහස් වෙලාද නර්ස්? ඇයි? ආත්මය කොහේ හරි හිර වෙලා තිබ්බද? නර්ස් hina වෙන්න උනා. සයුරි ඔයාගේ හැම ප්‍රශ්නයකටම උත්තර මන් දෙන්නම්. දැන් හාන්සි වෙන්න මෙට්‍රොලියෙන්. අපිට ටිකක් දුර ගමනක් යන්න තියෙනවා. කිසිම දෙයක් නොකිය මන් ට්‍රොලියේ හාන්සි වුණා. නර්ස් මාව අර අමනුෂ්‍ය කොරිඩෝව මැදින් කොහෙදෝ එක්කන් යනවා. මේ ඔයා දැන් ඇස් වහගෙන මට ඇහුම්කන් දෙන්න. වටපිට තියෙන දේවල් වලට අවධානය දෙන්න එපා. මොකද මේ හැම තැනම ඔයාලා වගේ අයව වසඟයට ගන්න පුළුවන් භයානක නරකාදී බලවේග තියෙනවා. ඒ වගේ දෙයකට ඇදිලා ගියොත් ඔයාට හම්බ වෙන්නේ කල්ප කාලාන්තර අන්ධකාර ශාපලත් ජීවිතයක්. මං ඇස් වහගත්තා. නර්ස් නෝනා දැන් මාව ගෙනියන්නේ කොහටද? අපිට යන්න තියෙනවා මෝචරියට. ඊට පස්සේ තමා රසවත්ම තැන තියෙන්නේ. ඒක දැම්ම කිව්වට අගයක් නෑනේ. කෙල්ලේ ඉවසලා ඉන්න. වීපු වසත් එක්කම රංකිරිත් කටින්ම එයි. නර්ස් වියරුවෙන් hina වෙන්න උනා. කොහොම වුණත් මට මෙයා එක්ක යනවයර විකල්පයක් නෑ. මේ නර්ස් හරි අමුතු කෙනෙක්. රූපෙන් පවා මෙයා අස්වාභාවික පැහැපත් කෙනෙක්. අනික හොරෙන් දැක්ක දේ හැටියට
මෙයාගේ ළඟට අමනුෂ්‍යයෝ එන්නෙත් නෑ. ඇත්තටම මෙයා කවුද? මට ප්‍රශ්න කෝටියක්. නර්ස් නෝනා, අර ළමයා වඩාගත්තු ගෑනු කෙනා කවුද? අර යක්ෂයෙක් වගේ විකෘති වුණා. එයා මැරුණේ මීට අවුරුදු 19කට කලින්. ළමයි නැතිකම නිසාම එයාට දරුණු මානසික රෝගයක් ඇති වෙලා තියෙනවා ආතතිය නිසා. ඒත් එයා දරුවෙක් වැදුවා. වදපු දරුවා මොලේ වුණ නිසා දවස් 7ක් යන්නත් කලින් මැරුණා. අන්තිමට එයාට පිස්සුව වැඩි වුණා. හේතුවක් නැතුවම මිය ගියා. ඒ වෙලාවේ ඉඳන් ඒ මැරුණු දරුවත් තරම් එයා මේ රෝහලේ මේ අත යනවා. එයා ඉන්නේ පිසාච උප්පත්තියක. ලේවලට ආසාවෙන් හැම තිස්සෙම එයා ඉන්නේ වියරුවෙන්. මේ ලෝකේ කොයි තරම් දරුණුද කියලා මට එදා තේරුණා. නර්ස්, ඇයි මේ ලෝකෙ මෙච්චර දරුණු? ස්වභාව ධර්මයට අවනත නොවන හැමෝටම හරිම භයානක දේවල් ස්වභාව ධර්මයේ ලබා දෙනවා සයුරි. මේ ලෝකේ නරකෙන් තාම ඔයා දැක්කේ 100%යි. නර්ස් එක කතා කරන් යන අතරේ මහ ව්‍යාකුල දර්ශනයක් මම දැක්කේ නර්ස්ට පිටිපස්සෙන් තරමක් ඈතින්. ලිෆ්ට් එක ළඟ දොර ළඟ ඉඳන් මේ නර්ස් වගේම තවත් නර්ස් යුනිෆෝම් එකකින් සැරසුණු කෙනෙක් අපි පස්සෙන් එන්න පටන් ගත්තා. මේ කෙනාගේ ඇස් තියෙන්නේ මන් දිහාවටම හැරිලා. මගෙන් ඇස් අහකට ගන්නෙම නෑ. ටික දුරක් යනකොට නර්ස් ට්‍රොලිය වේගෙ වැඩි කළා. ඒත් එක්කම අර පිටිපස්සෙන් එන කෙනාගේ වේගෙත් වැඩි වෙන්න ගත්තා. ඒ මූණේ තිබුණු සාමාන්‍ය බව පරයා භයානක විදියට මූණ විකෘති වෙන්න ගත්තා. මනුෂ්‍ය වේශයේ මාරාවේශයක් වෙලා මකුළුවෙක් වගේ සිවිලිම දිගේ බිත්ති දිගේ ඇදිලා එන්න පටන් ගත්තේ මගේ හිත බයෙන් වෙලා ගනිමින්. නර්ස් වේගෙන් මගේ ට්‍රොලිය තල්ලු කරන් ගිහින් රෝහලේ පිවිසුමට ආවා. මේ මධ්‍යම රාත්‍රී වෙලාවක්. පිවිසුම කිට්ටු වෙන්න මේ ලුහු බඳින යක්ෂණිය පසුබහින්ට වුණා. ඒත් ට්‍රොලිය ස්ලෝ වුණා. ඒ ඉස්සරහා මොකක් හරි කලබගෑනියක් නිසා කියලා මට හිතුනේ සද්දය ඇහිලා. හාන්සි වෙලා ඉන්න නිසා මට මොකුත් පේන්නේ නෑ. නර්ස්, මොකක්ද ඉස්සරහා වෙන්නේ? මනුස්සයෙක් මැරිලා. මහ විලාප හඬවල් ඇහෙන්න උනේ රෝහල් බිත්ති දෝංකාර දෙමින්. ඇත්තටම මේ සංසාරයේ කොයිතරම් භයානකයිද? හැමෝම ඉපදෙන්නෙත් මැරෙන්නෙත් මේ තානායමේ. මේ යන අය හොල්මන් වෙලා සැරිසරනවා කියලා හිතන් හිටපු මට මරණයෙන් පස්සේ මේ අත්වෙන ඉරණම් දිහා බැලුවහම මොකටද අවුරුදු 70ක 80ක ජීවිතයකට ඔට්ටු වෙලා කියලත් නොහිතුනාම නෙමෙයි. ඒත් මං හිතුවදේ නර්ස් අකුරක් නෑර කියන්ට වුණාම මං තුෂ්ණිම් භූත වුණා. 60ක් 70ක් ජීවත් නොවි ටීනේජ් එකෙන් ඉවර කරගන්න හිතමු නිසා තමා ඔයා අද මෙහෙම ගමනක් මා එක්ක යන්නේ මිහිසරණි. නර්ස් එහෙම කියලා මාවත් එක්කගෙන අඩි 2ක් 3ක් ඉස්සරහට ආවා. අපි පොඩි ගමනක් ගිහින් එමු. ඒ ගමන යන අතරේ ඔයාට ගොඩාක් දේවල් දකින්න පුළුවන් වෙයි. නර්ස් කිව්වේ එච්චරයි. මම එයත් එක්ක ඇවිදගෙන යනවා. රෝහලෙන් එළියේ මිනිස්සු එහා මෙහා යන්නේ අඩුවෙන්. මොකද මේ රෑ නිසා. ඒත් තැන් තැන්වල යාචකයෝ වගේ කීප දෙනෙක් වාඩි වෙලා ඉන්න විදිහ මං දැක්කා. ඒ ගොඩ දෙනෙක් පහර කෑමකට ලක්ුණු අය වගේ ලේ වැක්කිරෙන තුවාල තියෙන නිරුවත් අය. ටික ටික ඉස්සරහට යන්න අප්‍රසන්න හඬවල් වලින් විලාප තියෙන හඬවල් තීව්‍ර වෙන්න ගත්තා. නර්ස්, මෙයාලා ඇයි මෙහෙම? ඒත් ඉතින් කාලයක් ඔයාලා වගේ මිනිස්සු තමා. කරපු කියපු වගේ ප්‍රතිඵල තමා ඔය. ඔයාට වැදගත්ම වැඩක් තියෙනවා පෙන්වන්න. එහෙම කිව්ව නර්ස් මාවත් තරම් පාරකට හැරුණා. ඒ පාරේ ටිකක් දුරක් යනකොට අන්ධකාරයේ මුල්ලක වාඩි වෙලා ඉන්න සුදු ගවුමක් ඇඳන් බලාගත්තට බලාගෙන ඉන්න ගෑනු ළමයෙක්ව මං දැක්කා. එයා කවුද? එයත්
ඔයා වගේ මෝඩ කෙල්ලෙක්. කාලෙකට කලින් තව කෙනෙක් එක්ක ජීවිතේ නැති කරගන්න ඔතන ඉඳන් වස බීලා තියෙනවා. ඒත් වස එක බීලා තියෙන්නේ මෙයා විතරයි. අනිත් කෙනා මෙයාට වංචාවක් කරලා තියෙන්නේ. ඇත්තම කිව්වොත් වංචාවක්ම නෙමෙයි. ඒ කොල්ලට අවසාන මොහොතේ මරණ බය දැනිලා තියෙනවා. අන්තිමට මෙයා ජීවිතෙන් වන්දි ගෙව්වා. ජීවිතෙන් විතරක් නෙමෙයි පුනරුත්පත්තියනුත් වන්දි ගෙව්වා. තාම එයා දිහා කෙලින් බලන්න එපා. ඔය ආත්මවල ඉපදෙන අය හරීම දරුණුයි. මොකද හිතේ තියෙන ශාපයක්නේ. ඒ නිසා එයා හිතන්නේ ඔයා එයාගේ විනාශයට හේතුවක් වුණා කියලා. මේක මල් පාරනේ. මල් පාර. ලස්සන නම. හැම මල් පාරකම ඉන්නවා මල් ශාලාවකින් අතර වුණ මේ වගේ කෙනෙක්. මේකේ හොල්මන් තියෙනවා කියලා ඉස්සර කට්ටිය කියලා තියෙනවා. ඒ කියන්නේ ඒක ඇත්තක්ද? මං අහපු දෙයට නර්ස් උත්තර දුන්නේ නැහැ. කොහොම හරි මේ ඉන්න අමනුෂ්‍ය ගෑනු ආත්මය තවමත් ඒ විදිහටම වාඩි වෙලා ඉන්නේ එයාගේ ආදරවන්තයා එනකම් වෙන්න ඇති. මේ ලෝකෙ මේ තරම් අපුරුයිද? නර්ස් අතේ වැලි තැටියක් තියෙනවා මං දැක්කා. ඒත් ඒක මොකක්ද කියලා අහන්න මට ඕනිකමක් තිබ්බේ නැහැ. මොනවද කියන්න තියෙන්නේ? පාපොච්චාරණයක් කරන්න පුළුවන් නම් වෙලාවක් ඉතුරු වෙලා තියෙනවා. වෙලාවක්? ඒ කියන්නේ මේකෙන් පස්සේ මම සදාටම මැරෙනවද නර්ස් නෝනා? සමහර විට. නර්ස් මට මගේ ජීවිතේ වටිනවා. මෙහෙම නරකාදියක හිර වෙන්න මට ඕනේ නෑ. මට මගේ මනුස්ස ජීවිතේ වටිනවා. මට කියන්න තියෙන එච්චරයි. උඩ බලන්න. එක පාරටම ආව විධානය නිසා මං උඩ බැලුවත් මොකක් හරි සැර දියරයක් මගේ ඇස් දෙකටම වැටුණා. ඇත්තම කිව්වොත් ඒක නර්ස්ලා වක් කළා. ටික වෙලාවකින් ඇස් ඇරපු මම වටපිට බලන්න වුණා. මං දැක්ක දෙයින් මං විශ්මයටත් කුතුහලයටත් බයකටත් එකපාරම මුහුණ දුන්නා. රෝහලෙන් එළියේ හිටියේ මම දැන් ඉන්නේ රෝහලේ වහලේ මුදුනේ. බයටත් එක්ක මං වහලේ අල්ලගෙන වාඩි වුණා. නැගිටින්න. එකපාරටම පිටිපස්සෙන් මට කතා කළේ නර්ස්. එයා කිසිම බයක් නැතුව ඒ වහලේ එහා මෙහා යනවා. උස තැන්වලට මිනිස්සු බයයි නේද? පහළ පේනවද? නර්ස් එහෙම කියද්දී මං වටපිට උඩ පහළ සුපරීක්ෂාකාරීව බලන්ට ගත්තේ. ඇත්තටම රෑ අඳුරක් නෙමෙයි පරිසරයේ තිබිලා තියෙන්නේ. මේක වැහි අන්ධකාරයක්. වෙලාව හරියටම කියන්න බෑ. පහළ බලද්දි මොකද්ද ඔයාලට පේන්නේ සයුරි? ඇත්තටම පහළ බලපු මන් දැක්කේ තන තන ඒ මේ අත ඉබාගාත යන අමනුෂ්‍යෝ. ඒ විතරක් නෙමේ කළු පාට හෙවණැලි වගේ જાතියකුත් ඒ මේ අත යනවා මට පේන්න වුණා. ඉබාගාතේ ඇවිදින්නේ ප්‍රේතාත්ම නම් මේ කළු හෙවණැලි කාගේද? අර කළු හෙවණැලි මොනවද? මං නර්ස්කින් ඇහුවා. ඒවා ශාපයක්. එහෙම නැත්තම් හූනියමක්. ඔය වගේ එකකට අහු වුණොතින් අවුරුදු 100 ගාණක් එකම තැනක හිර වෙලා ඉන්න වෙනවා ප්‍රේතාත්මයකට. ඇත්තටම මෙයා මේ කියන දේවල් මට තේරෙන්නේ නැහැ. ඒත් මේවා ඔක්කොම නරකයි කියලා විතරක් මට තේරුණා. සමහර විට ඔයාට තේරෙනවා ඇති මිනිස්සු කොයි තරම් තවත් මිනිස්සුන්ට හූනියම් කරනවද කියලා නේද? නර්ස් එහෙම කියද්දී මට තේරුණේ මෙහෙම මැරුණාම ඇතිවෙන ප්‍රේතාත්ම හූනියමකට අහු වුණොත් ඒ හූනියම අවසන් වෙනකම් හූනියම් කරපු තැනක හිර වෙලා ඉන්න වෙනවා කියලා. මෙච්චර වේදනාවක් විඳින්න මැරෙන්නේ මොකටද කියලා මට අවබෝධ වුණා. සුපරීක්ෂාකාරීව පහළ බලපු මට තවත් ආලෝක කදම්බයක් වගේ දෙයක් දකින්න ලැබුණා. ඒක සුදු පාටයි. ඒවත් එහා මෙහා යනවා. ඒත් පැහැදිලි නෑ. නර්ස් නෝනා මොනවද ඒ සුදු එළි?
සුදු එළියක් දිහා බලාගෙන ඉන්න. ඒක කොහෙන්ද මතුවෙන්නේ කියලා. මතුවෙන්නේ කොහෙන්ද කියලා බලාගෙන හිටපු මට ඈතින් පේන බෝධි වැට පේන්න වුණා. ඒ කියන්නේ ඒවා එන්නේ බෝධිය පැත්තෙන්ද? ඔව්. ඒ ඔයාට පේන්නේ යහපත් ශක්ති කදම්බයක්. නරකාදිය දකින්නවා වගේ ඔයාට ඒ සුගතිගාමී ශක්තිය ඇත්තන්ව නම් දකින්න බෑ. මට කනගාටුයි. ඇත්ත. එයාලා අර අමනුෂ්‍යයින් ළඟින් එහා මෙහා යනවා. ඒත් ඒ සුදු ආලෝක වලින් අමනුෂ්‍යයන් පලා යනවා. ඒ කියන්නේ මේ නර්සුත්. ඒ කියන්නේ ඔයත් මං අහන්න හැදුව දේ හරිද වැරදිද මන් දන්නේ. ඒත් නර්ස් මෙහෙම කිව්වා. ආපහු යන්න. ගිහින් ජීවත් වෙන්න. ඔයාට මැරෙන්න තව කල් තියෙනවා. හැබැයි මේ දැක්ක හැම දෙයකම මූණ දෙන්න වෙන දවසක් එනවා කියලා අමතක කරන්න එපා. ඒ කියන්නේ මම මිලියනයකින් කෙනෙක්ටවත් මෙහෙම දෙලොවක් දකින්න ලැබෙන්නේ නැහැ. ඔයාට මොකක් හරි ශක්තියක් තියෙනවා. ඒක මරණයට වඩා ප්‍රබලයි. අපහැතිලි තැන් ගැන එච්චර හිතන්න එපා. දවසක හැම දෙයක්ම ඔයාට දැනගන්න ලැබෙයි. හැබැයි එතකොට ඔයා මැරිලා. නර්ස් එහෙම කියද්දිම තද සුදු ආලෝකයක් නිසා මගේ ඇස් පියවිලා ගියා. මං හිතන්නේ ටික වෙලාවකින් මට පියවි සිහිය ආවත් නිරවුල් අවධියකට එන්න දවස් 2ක් යන්න ඇති. මා එක්ක හිටපු අద్භූත නර්ස් පේන්න හිටියේ නෑ. රෝහලේ තනියම එහෙමෙහි යන්න පවා මං බය වුණා. මොකද මං දැක්ක දේවල් ඔක්කොම මට මතකයි. ඒත් මට හිතා ගන්න බැරි දේව දූතියක් වගේ මාව මරණයෙන් ගලවගත්ත ඒ නර්ස් කවුද කියන එක. මේ ඔයාලා එක්ක වැඩ කරනවද ටිකක් උස සුදු ලස්සන නර්ස් කෙනෙක්? කවුරු ගැනද ඔයා අහන්නේ? ඔය ඉන්න ටික දෙනාම තමා ස්ටාෆ් එක. මාව ගණන් ගන්න නැතුවම වාට්ටුවේ හිටිය නර්ස් යන්න ගියා. එහෙනම් එයා කවුද? කල්පනා කර කර උන්න මම කෙනෙක් කතා කරන හඬ ඇහිලා දොර පැත්තට හැරුණා. සමහර දේවල් ගැන ඕනවට වඩා හිතන්න හොඳ නැහැ. ගත යුත්ත විතරක් ගන්න. අතෑරලා දාන්න. නැත්තම් නිකම්ම ඔයාට පිස්සු කියලා ලේබල් වදින්න පුළුවන්. ඔයා? මං එහෙම කියද්දිම මං ගාව තිබුණු ලොකු වීදුරු බෝතලයක් දඩාස් ගාලා වැටිලා කැඩුනා. මං ඒ දිහාවට අවධානය දුන්න ෂණයෙන් නර්ස් යන්න ගිහින් මගේ නහය දිගේ මොනවදෝ වැක්කිරෙන්න උන නිසා නහය අල්ලපු මට දකින්න උනේ ලේ බින්දු. මොකද්ද මට මේ උනේ? ටික දවසකින් මං රෝහලෙන් නිදහස් වුණා. මට මනෝවෛද්‍ය උපදේශනය සඳහා යොමු වෙන්නත් උනා. ඒත් කවුන්සලින් වලින් වෙනස් කරන්න කලින් මගේ මනස මන් තුලින්ම වෙනස් වුණේ රෝහලේදී මං ඒ මූණ දුන්නු භයානක පුනරාගමනයට පින් සිද්ධ වෙන්න. ඒක දන්නේ මං විතරයි. මට ඔයාලට කියන්න තියෙන්නේ මරණයෙන් පස්සේ ජීවිතය ගැන තේරුම් ගන්න අපිට බෑ. හොඳින් ජීවත් වෙන්න. සියදිවි නසා ගන්න හිතන්නවත් එපා.